ඔන්න ඉතින් ඔයාලා හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා Geeks Tutorial YouTube channel එක ගැන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ දවස්වල හුඟක් අය කතා වෙන්නේ මේ ClipClaps app එක ගැන තමයි කොහොමද මේකෙන් සල්ලි හොයන්න. ඇත්තටම මේක මේ විදිහට සල්ලි අපිට දෙනවද කියන එක ගැන. ඉතින් මම නම් හිතන්නේ මේක ඒ වගේ app එකක් කියලා මේකෙන් අපිට ඇත්තටම සල්ලි හම්බ වෙනවා කියලා. ඒකට හේතු ගොඩක් තියෙනවා. මම ඔයාලට මුලින් ඉඳලා එකින් එක පැහැදිලි කරලා දෙන්නම්. ඊට කලින් කියනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම බලලා රතු පාට subscribe button එක click කරන්න. එහෙනම් ඉතින් අපි යම් වැඩේට app එකට යනකොට මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට දකින්න පුළුවන්. මෙන්න මේකට log වෙන්න ඕනේ එක්ක Google එකෙන් එහෙම නැත්නම් Facebook වලින්. මම මේ Google වලින් log වෙනවා දැන්. එහෙම ලොග් වුණාම පස්සේ මේල් ෆීමේල් තෝරන්නවා. මම හිතට මේල් කියලා දෙනවා. ඒ වගේම අපේ නික්නේම් එක ගන්න කියන්නේ අනුවර්ත නාමය වගේ එකක් තමන් කැමති නම දෙන්න ඕනේ නැහැ මෙතෙන්ට. මෙතන උඩින්ම දෙන ප්‍රොෆයිල් පික්චර් එකක් තෝරන්න. මෙතන දීලා දෙන ප්‍රොෆයිල් පික්චර් රික්වයර්ඩ් කියලා. ඒ කියන්නේ අපිට මේක කන්ටිනියු කරන්න බෑ මේක ප්‍රොෆයිල් පික්චර් එකක් දාන්නේ නැතුව. මෙන්න මේ ඇප් එක අර විදිහේ සල්ලි දෙන ඇප් එකක් නෙමෙයි කියන පළවෙනි හේතුව තමයි මේක. ඔයාලා දන්නා Facebook වගේ ලොකු social media platform වල උනත් මේ වගේ profile picture එකක් දාන එක skip කරන්න part එකක් තියෙනවා. ඒ වුණාට මේකේ හැම එකක් නැහැ. මේකේ profile picture එකක් දෙන්නම ඕනේ. ඉතින් මෙහෙම profile picture එකක් දාන එක අනිවාර්ය කරන්න හේතුව තමයි අපේ device එකේ media access මෙයාලා ගන්නවා. එතකොට අපි මේක profile picture එකක් දුන්නා කියන්නේ මෙයාලා අපේ device එකේ සේරම media වලට access අපි දෙනවා කියන එක. අපි එක පැත්තකින් තියලා යන් ඉස්සරහට මේක පොඩි ටියුටෝරියල් එකක් වගේ තියෙන අපේ පළවෙනි වීඩියෝ එක මේ විදිහට කරලා තමා මේකෙන් ඉස්සරහට සල්ලි හොයන්න තියෙන්නේ. දැන් මං ඉන්නේ ඇප් එක ඇතුලේ. මේවා හැඩම හැඩයක්දී ඔටෝම් ප්ලේ වෙන ඉතින් ගොඩක්ම ඩේටා කැපෙන ඇප් එකක් කියලා කියන්නත් පුළුවන්. මෙතන තියෙන රිවෝඩ්ස් වල අපි අර මුලින්ම ගත්ත වීඩියෝ එකේ රිවෝඩ් එක. මෙතන තියෙන අපේ බැලන්ස් එක. ඒ වගේම මේකේ තියෙන කොයින්ස් ගාන. මම මේක කියන්න විතරයි ඔයාලා මේ ලැප් එක පාවිච්චි කරන්නේ. දැන් අපි ෆෝන් එකට ගිහින් බලමු කොහොමද ඒකේ මේක තියෙන්නේ කියලා. ෆෝන් එකේ මගේ දැනට බැලන්ස් එක තියෙනවා $1 එකකට වැඩිය. මම වීඩියෝ බලලා යම කරලා අරන් තියෙනවා. එතකොට මේකට ලොග් වුණ ගමන්ම අපිට පොඩි ස්පින් ටිකක් කරගන්න තියෙනවා. මේකෙන් අනිවාර්යෙන් ඔයාලා කරලා කොහොම හරි ඒ වෙලාවේ බැලන්ස් එක ඔයාලට ගන්න පුළුවන් $1 එකකට වැඩිය. ඉතින් ඒ විදිහට බැලන්ස් එක ගත්තට පස්සේ මේ බැලන්ස් එකට ටච් කරපුවාම ඔයාලට පුළුවන් මේ wallet එක මොකටද withdraw කරගන්න. එක්ක PayPal එකට එහෙම නැත්නම් මගේ ෆෝන් නම්බර් එකට. මම දැනටම $710ක් pay out කරගෙන තියෙන්නේ. ඒත් මම මේක මේ විදිහට pay out කරගත්තට පස්සේ මෙතන withdrawal history කියන එකට ගියාම අපි මේ transaction සේරම ටික පෙන්නනවා. මේක process වෙනවද මේක මොනවද වෙන්නේ කියලා. ඉතින් මම ෆෝන් 3කයි මේ එමියුලේටර් එකේ try කරලා බලුවා. මේ කිසිම එක මේක හරියන්නේ නැහැ. අන්තිමට illegal activity detected කියලා වැටෙනවා මේ PayPal account එකේ. ඊළඟට prepaid refill. ඒ කියන්නේ අපේ ෆෝන් නම්බරේට මේකේ තියෙන cash එක ගන්න තියෙන්නේ. මෙතන අපේ රට දාලා ඊට පස්සේ ෆෝන් නම්බර් එක ගහපුවාම තමයි මේ වගේ PayPal එක වගේ මේ විදිහ option ටික පෙන්වන්නේ අපිට. කොච්චර ගානක් මේකේ withdraw කරගන්න පුළුවන්ද කියලා. ඒක තමයි දෙවෙනි කාරණය. මොකද මෙයාලා අපේ ෆෝන් නම්බරේ අනිවාර්යයෙන්ම ගන්නමයි කියන්නේ. මොකද මෙයාලට පුළුවන් ඕන මේ විදිහට මේකේ තියෙන ඔප්ෂන් ටිකක් පෙන්වන්න. ඒත් එයාලා එහෙම කරන්නේ නැහැ. ෆෝන් නම්බරේ ගහපුවාම තමයි මෙයාලා අපිට ඔප්ෂන් ටික දෙන්නේ. කුතුහලයේ වැඩි වෙනත් එක්ක ඕන එක්කෙනෙක් මේකට පෙළමෙන ෆෝන් නම්බර් එක ගහන්න. ඉතින් මම මේකෙනුත් try කරලා බලුවා. ඒකෙත් ඒකමයි වැටෙන්නේ. ඊට පස්සේ මේක අපේ ලංකාවේ region එකේ හැරි මොකක් හරි එහෙම අවුලක් වෙන්න ඇති කියලා හිතාගෙන මම වෙන VPN එකක් දාලා මේක try කරලා බලුවා. ඒත් ඉතින් ඒකම තමයි වෙන්නේ. මේ වීඩියෝ එක බලනවා කියන ඔයාලා අනිවාර්යයෙන්ම ClipClaps app එක ගැන පොඩ්ඩක් හරි දේවල් දන්නේ නැති ඕන තරම් වීඩියෝ බලලා ඇති. හුඟක් data කපාගෙනත් ඇති. ඉතින් මම නම් කියන්නේ මේ app එක කිසිම වැඩකට නැති app එකක්. ඇත්තටම social media වගේ තියෙන app එකක්. මේක අපිට ඇත්තටම සල්ලි හම්බෙන්නේ නැහැ මම දන්න විදිහට නම්. ඉතින් ඒ මගේ අදහස වෙනස් කරන්න පුළුවන් නම් ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මට තාම හම්බුනේ නැහැ මේකෙන් හරියට මේකේ තියෙන wallet එක හරියට withdraw කරගත්ත කෙනෙක්. මම මේක ෆෝන් 4ක 5ක විතර try කරලා බැලුවේ කිසිම ෆෝන් එකකින් මේක හරියන්නේ නැහැ.
PayPal account එකකටවත් එහෙම නැත්නම් තමන්ගේ SIM එකකටවත් මේකේ තියෙන සල්ලි withdraw කරගන්න බෑ. ඉතින් කවුරුහරි හරියට withdraw කරගත්තා නම් මේක අනිවාර්යෙන්ම මට comment section එකේ ඒක කියන්න. ඒ වගේම තමා ආයෙත් මම මතක් කරනවා තමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පළහැරතු බර subscribe button එක click කරන්න. ඒ වගේම අපේ giveaway එකට සහභාගී වෙන්න ඒක කරන්නේ මම නෙමේ මම තව එක්කෙනෙකුයි තමයි මේක channel එක කරගෙන යන්නේ. ඉතින් ඔයාලා තාම මේකට participate වෙන්නේ නැත්නම් දැන්ම ඒකත් කරන්න.